හෙලෝ ගායිස්, ඉතින් කොහමද ඉතින් ඔයාලට? ඉතින් අද අපි ගෙනල්ලා තියෙන්නේ ඕනම ස්පෙයාර් පාර්ට් එකක් ඔයාලා ගෙදරටම රස්තියාදු නොවී ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මෙතඩ් එකක් ගැන තමයි. ඉතින් අපේ සයිට් එක තමයි miniaspares.com. අපි බලමු මේකේ මොන මොනවද තියෙන්නේ, මොනවද ඕඩර් කරන්න පුළුවන්, කොහොමද ඕඩර් කරන්න පුළුවන්, මොන මොන පාර්ට්ස්ද තියෙන්නේ කියලා අපි දැන් මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම බලමු. හරි, ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මිනි ස්පෙයාර්ස් කියලා Google එකේ හෝ Bing එකේ ඔයාලට සර්ච් කරන්න පුළුවන් මෙන්න මේ විදියට. හරි, මිනි ස්පෙයාර්ස් කියලා, මිනි ඒ ස්පෙයාර්ස් කියලා මෙන්න මේ විදියට හරි ඔයාලට පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔක්කොම එකතු කරලා මිනි ස්පෙයාර්ස් කියලා ටයිප් කරන්න මෙන්න මේ විදියට. ඉතින් ටයිප් කරාට පස්සේ ඔයාලට රන් කරන්න පුළුවන්. රන් කරාම ඔයාලට පේන මුලින්ම එන වෙබ්සයිට් එක තමයි අපේ වෙබ්සයිට් එක. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් අපේ ලෝගෝ එක ඔයාලට මේ තියෙන්නේ අපේ කළු පාට, මේක තමයි අපේ ලෝගෝ එක. ඉතින් පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Facebook page එක. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Instagram page එක. ඔයාලට පේනවා ඔයාලට බලා ගන්න පුළුවන් අපේ Instagram page එක. ඒත් එක්කම තව පල්ලෙහාට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ YouTube channel එක. ඉතින් අපි උඩට ගිහිල්ලා අපේ සයිට් එකේ මොකද්ද තියෙන්නේ කියලා බලමු. ඉතින් විස්තර ඇතුළු. හරි, ඉතින් අපි ආයෙත් උඩට යන්. උඩට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති අපේ මෙන්න මේ තමයි අපේ සයිට් එක. ඒක උඩ එකපාරක් ටච් කරන්න. ඉතින් ටච් කරාම ලෝඩ් වෙයි. සාමාන්‍යයෙන් ට්‍රැෆික් එක වැඩි නම් පොඩ්ඩක් ලෝඩ් වෙන්න පරක්කු වෙයි, විනාඩියක් වගේ යයි සාමාන්‍යයෙන් ලෝඩ් වෙන්න. ඉතින් ට්‍රැෆික් එක අඩු නම් තප්පර ගානකින් ඔයාලට ලෝඩ් වෙයි. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් ආපු ගමන් මතක් කරනවා මේ මෙන්න තියෙන අපේ Facebook page එක ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට ඊමේල් එකක් දාන්න ඕන නම් මෙතනින් ඔයාලට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කෝල් එකක් ගන්න ඕන නම් මෙන්න මෙතනින් ගන්න පුළුවන්. අපේ YouTube channel එකට යන්න ඕන නම් මෙන්න මෙතනින් ඔයාලට යන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලා ෆ්‍රී shipping option එකක් තියෙනවා 2990කට වැඩියෙන් ගන්න ඕඩර් වලට. ඉතින් 2990කට වැඩියෙන් ගත්තොත් ඔයාලට ෆ්‍රී shipping හම්බ වෙනවා. මෙන්න ඉතින් මෙතනින් ඔයාලට ලොගින් වෙන්න පුළුවන් අපේ සයිට් එකට. මෙන්න මෙතනින් ඔයාලට කාට් එක බලා ගන්නත් පුළුවන්. ඒත් එක්කම තව පල්ලෙහාට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ සියලුම ස්පෙයාර් පාර්ට්ස් ටික. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් වොෂින් මැෂින් පාර්ට්ස් ටික ඕඩර් කරන්න පුළුවන්. ඕනම වොෂින් මැෂින් පාර්ට් එකක් ඕඩර් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට බ්ලෙන්ඩර් අයිටම්ස් ඕන එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට බ්ලෙන්ඩර් ජාර් එහෙම කප් එහෙම බ්ලෙන්ඩර් කප් එහෙම ඔයාලට මෙන්න මෙතනින් ඕඩර් කරගන්න පුළුවන්. ඒත් එක්කම එහා පැත්තෙන් ඔයාලට පේනවා ගෑස් කුකර් අයිටම් ටික. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට ඕනම ගෑස් කුකර් අයිටම් එකක් ඕඩර් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයාලට කුක් ටොප් අයිටම්ස් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන්. ෆෝර් බර්නර් වලට ඕනම කුක් ටොප් එකට අපි ළඟ තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් රයිස් කුකර් පාර්ට්ස් එහෙම. ඊට පස්සේ එහා පැත්තෙන් ඔයාලට පේනවා ප්‍රෙෂර් කුකර් පාර්ට්ස්. ඊට පස්සේ එහා පැත්තෙන් ඔයාලට පේනවා වෝටර් හීටර් පාර්ට්ස්. ඊට පස්සේ එහා පැත්තෙන් ඔයාලට පේනවා ෆෑන් පාර්ට්ස්. ඔයාලට ඕනම ෆෑන් එකක්, ෆෑන් පාර්ට් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් තියෙන ෆිල්ටර් පාර්ට්ස්. ඊට පස්සේ තව පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා අවන් පාර්ට්ස් තියෙනවා අපි ළඟ. ඒත් එක්කම තව තියෙනවා AC වලට රිමෝට් එහෙමත් අපි ළඟ තියෙනවා. ඉතින් මෙන්න මෙතන නැත්තම් ඔයාලට පුළුවන් රික්වෙස්ට් එකක් දාන්න අපෙන්. මෙන්න මෙතන තියෙන අන්කර රයිස් එකේ පොඩි මේවා ටිකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ බ්ලෙන්ඩර් පාර්ට්ස් ටික ඔයාලට මෙන්න මෙතනින් ලෝඩ් මෝ කරලා ඔයාලට බ්ලෙන්ඩර් පාර්ට්ස් ටික බලා ගන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාලට මෙතනින් පරක්කුයි වගේ නම් ඔයාලට උඩින්ම බ්ලෙන්ඩර් පාර්ට්ස් ටික බලා ගන්න පුළුවන්. හරි, මෙන්න මෙතන ගෑස් කුකර් පාර්ට්ස් ටික තියෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට පුළුවන් ලෝඩ් මෝ කර කර බලන්න. එහෙම නැත්නම් උඩ හැම ඩිරෙක්ට්ම බලන්න පුළුවන්. හරි, ඉතින් පල්ලෙහාට ගියාම පේනවා ඔයාලට සියලුම පාර්ට්ස් ටික මෙන්න මේ විදිහට. ඉතින් අපි පල්ලෙහාට යමු. ඉතින් ෆෑන් පාර්ට්ස් ටික මෙන්න මෙහෙම තියෙනවා. අපි ගාව මෙන්න මේ ෆෑන් පාර්ට්ස් විතරක් නෙමෙයි ඕනම ස්පෙයාර් පාර්ට් එකක් තියෙනවා. ඉතින් අපි ළඟ ඔයාලට පුළුවන් ඔයාලගේ පරණ ස්පෙයාර් පාර්ට් ටික ෆොටෝ එකක් දැම්මොත් අපිට තියෙනවා නම් ඔයාලට ඒක අනිවාර්යයෙන් සපයලා දෙන්න පුළුවන්. ඉතින් පල්ලෙහාටම ආවා අපි. ඉතින් ආයෙත් අපි උඩට යන්. හරි, ඉතින් අපි උඩට යද්දි මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. උඩට යමු අපි. ඊට පස්සේ ඔයාලට මම පෙන්නන්නම් වොෂින් මැෂින් පාර්ට් එක උදාහරණයක් විදිහට වොෂින් මැෂින් පාර්ට් එක අපි තෝරනවා. මෙතනින් ඔයාලට ඩිරෙක්ට් වොෂින් මැෂින් පාර්ට්ස් වලට යන්න පුළුවන්. ඒ වගේම සියලුම පාර්ට්ස් වලට මෙන්න මෙතනින්ම යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා අපේ වොෂින් මැෂින් පාර්ට්ස් විතර දැනට 62ක් තියෙනවා. අපි ගාව මෙච්චරක් විතරක් නෙමෙයි තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන 62ක් තියෙනවා. 62ක් තියෙනවා ඔයාලට හරියටම. හරි, ඉතින් නිකන් හරි මොකක් හරි ඔයාලා හොයන පාර්ට් එකක් ඔයාලට මොකක් හරි නැත්නම් ඔයාලට මෙන්න මෙතන පේනවා විදියට රික්වෙස්ට් ස්පෙයාර්ස් කියන බටන් එක උඩ ටච් කරලා අපේ WhatsApp එකට පිවිසලා ඔයාලට පුළුවන් ඔයාලගේ පරණ ස්පෙයාර් පාර්ට් එකේ ෆොටෝ එකක් අපිට දැම්මොත් අපි ඔයාලට ඔයාලගේ ස්පෙයාර් පාර්ට් එක සපයන්න පුළුවන්. ඉතින් අපිට. ඉතින් අපි ගාව මෙච්චරක් නෙමෙයි තියෙන්නේ, ඇත්තටම ගොඩක් තියෙනවා. ඒ ඔක්කොම දාන්න බැරි නිසායි මේ ඔප්ෂන් එක අපි ගෙනාවේ ඇත්තටම. ඉතින් ඔයාලට 2 3 4 5 6 කියන සියලුම පේජ් වලට ගිහිල්ලා ඔයාලට අපේ ස්පෙයාර් පාර්ට් ටික බලා ගන්න පුළුවන්.. ඒක තමයි මෙතනින් දාලා තියෙන්නේ වොෂින් මැෂින් පාර්ට් එකක් ඔයාලට හොයාගන්න බැරි වුණොත් ඔයාලා මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලගේ බ්‍රෑන්ඩ් එකයි වොෂින් මැෂින් බ්‍රෑන්ඩ් එකයි ඔයාලගේ වොෂින් මැෂින් පාර්ට් එකේ ෆොටෝ එකක්, වොෂින් මැෂින් එකේ නෙමෙයි වොෂින් මැෂින් පාර්ට් එකේ ෆොටෝ එකක් 078 95 33000 කියන නම්බරයට අපිට යවුවොත් ඉතින් අපි ඔයාලට හොයලා දෙන්න පුළුවන් අනිවාර්යෙන් ඔයාලගේ ස්පෙයාර් පාර්ට් එක. ඔයාලගේ ස්පෙයාර් මේ වොෂින් මැෂින් එක විතරක් නෙමෙයි මේවා වෙන්නේ, ඔයාලගේ බ්ලෙන්ඩර්ස් අපේ සියලුම ස්පෙයාර් පාර්ට් වලට මේක අදාළ වෙනවා. ඔයාලට අපේ සයිට් එක හොයාගන්න බැරි නම් ඔයාලට පුළුවන් ෆොටෝ එකක් දාන්න. ඉතින් ෂොප් ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන ෂොප් එක තියෙනවා. හරි, ඒත් අපි යන් හෝම් එකට. හෝම් එකෙන් හොයාගන්න එක තමයි ලේසි. ඔයාලට ඕනම ස්පෙයාර් පාර්ට් එකක් ඒ අදාළ ෆොටෝ එක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයාලට අවශ්‍ය කරන ස්පෙයාර් පාර්ට් පේජ් එකට ඔයාලව එක්කන් යනවා. ඉතින් අපි ආයෙත් යන් හෝම් එකට. හරි, මං දැන් පෙන්වන්න යන්නේ ඔයාලට කොහොමද හරියටම ඕඩර් එකක් දාන්නේ කියලා. ඉතින් කොහොමද ඕඩර් එකක් හරියටම දාන්නේ කියලා අපි බ්ලෙන්ඩර් පාර්ට් එක උදාහරණයක් අරන් බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති බ්ලෙන්ඩර් පාර්ට් එක පොඩ්ඩක් ලෝඩ් වෙන්න නම් පොඩ්ඩක් වෙලා යනවා ට්‍රැෆික් එක වැඩි නිසා. ට්‍රැෆික් එක අඩු නම් ඔයාලට අනිවාර්යෙන් තප්පර ගානකින් වගේ ඔයාලට ලෝඩ් වෙයි. හරි, ඉතින් පොඩ්ඩක් ලෝඩ් වුණාට පස්සේ ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් මේ තමයි අපේ බ්ලෙන්ඩර් පාර්ට්ස් ටික. ඉතින් මං ඔයාලට උදාහරණයක් වගේ පෙන්වන්නම් කොහොමද ඕඩර් එකක් දාන්නේ කියලා. ඉතින් අපි උදාහරණයට යම් 3 in 1 jar set එකක් ඔයාලට ඕන වෙයි කියලා. ඉතින් මං ඒක උඩ එක පාරක් ටච් කරාම ඔයාලට ඒක ලෝඩ් වෙනවා, ඔයාලට පේනවා. නිකන් හරි ඔයාලා හොයන බ්ලෙන්ඩර් පාර්ට් එක ඔයාලට miniaspares.com එකේ නැත්තම් ඔයාලට පුළුවන් අපේ WhatsApp එකට ගිහිල්ලා 078 95 33000 කියන WhatsApp නම්බරයට ඔයාලට මැසේජ් එකක් දාන්න. ඔයාලට කරන්න තියෙන්නේ ෆොටෝ එකක් ඔයාලගේ පරණ ස්පෙයාර් පාර්ට් එක අනිවාර්යෙන් අපිට ෆොටෝ එකක් ඕනේ වෙනවා. එතකොට අපි ඔයාලට සපයන්නම්. හරි, මෙන්න මේ විදිහට ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන චූස් ඔප්ෂන් එක ඔයාලට චූස් කරන්න පුළුවන් මොකද්ද ඕනේ කියලා ඔයාලට. ඉතින් අපි පල්ලෙහාට ගිහිල්ලා බලමු මීට පල්ලෙහා මොනවා මොනවද තියෙනවද කියලා. ඉතින් පල්ලෙහාට යමු. ඉතින් ඔයාලට තව එකක් කියන්න, ඔක්කොම ට්‍රැෆික් එක වැඩි නිසා ඉමේජ් එකේ ක්වොලිටි එක සාමාන්‍ය පොඩ්ඩක් අඩු කරලා තමයි ඉස්සරහට තියෙන්නේ. ඒත් ඔයාලට ටච් කරලා ඔරිජිනල් ඉමේජ් එක ඒ ක්වොලිටි එකටම බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ඔයාලට මෙන්න මෙතනින් ඉමේජ් එක බලා ගන්න පුළුවන්. හරි, ඉතින් පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා රිලේටඩ් අයිටම් ඩිස්ක්‍රිප්ෂන් එක පේනවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාලට කියව ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහාට ගියාම පේනවා ඔයාලට රිලේටඩ් අයිටම්ස් ටික. ඒ කප් එකට අදාළ වෙන හෝ නැති රිලේටඩ් අයිටම්ස් ටිකක් පේනවා. ඉතින් ඔක්කොම බ්ලෙන්ඩර් ටික තමයි පේන්නේ. බ්ලෙන්ඩර් පාර්ට්ස් තමයි ඔයාලට පේන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති සියලුම බ්ලෙන්ඩර් පාර්ට්ස් ටික ඔයාලට මෙතනිනුත් බලා ගන්න පුළුවන්. හරි, ඉතින් බලමු අපි කොහොමද හරියටම ඕඩර් එකක් දාන්නේ කියලා. ඉතින් ඒක තමයි ගොඩක් අයට තියෙන එකම ගැටලුව. ඉතින් මෙයා මෙතනින් ඔයාලට ෂෙයා කරන්න පුළුවන් Facebook එකෙන්, එහෙම නැත්නම් ඔයාලට ඊමේල් එකෙන් ෂෙයා කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මං උදාහරණයක් 30 කප් ස්මෝල් දෙකක් වගේ ඕඩර් කරන්න, සාමාන්‍ය දෙකක් ඕඩර් කරමු අපි. දෙකක් මෙහෙම ධන ලකුණ බැබුවොත් වැඩි වෙනවා, ඍණ ලකුණ බැබුවොත් අඩු වෙනවා. ඉතින් ඔයාලට මෙතෙන් මෙන්න මෙතනින් add to cart කරන්න පුළුවන්. Add to cart කරාම ඔයාලට තව බඩු ගන්න පුළුවන්. ඒ කියන්නේ add to cart කරලා ඔයාලට තව බඩු ඕන නම් ඒව ටිකත් අරගෙන ඊට පස්සේ buy now කරන්න පුළුවන් ඔක්කොම එකට. ඉතින් මෙතන දෙකක් තියෙනවා. හරි, ඔයාලට පේනවා ඇති. හරි, මං ඉතින් මේ add to cart කර කර ඉන්නේ නෑ. ඉතින් කෙලින්ම buy now option එකෙන් ඔයාලට මේක ඕඩර් කරන හැටි පෙන්නන්නම්. ඉතින් මේ උඩ කාට් එකේ දෙකක් තියෙනවා, මෙතන දෙකක් තියෙනවා, ඔක්කොම හතරක් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් හතරක් හරියටම අපේ චෙක් අවුට් එකේ වැටිලා තියෙන්න ඕනේ. ඔව්, අපිට පේනවා හතරක් වැටිලා තියෙනවා. ඉතින් ඔයාලට හතර වැඩි නම් මෙතනින් ගිහිල්ලා ඔයාලට කාට් එක අඩු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් බිලින් අනිවාර්යෙන් මෙතනින් ඔයාලගේ නම අනිවාර්යෙන් දාන්න. කම්පැනි නේම් එක නම් අනිවාර්යෙන් නෑ. ඒක ඔප්ෂනල් එකක්. ඔයාලට ඒක තිබ්බත් එකයි නැතත් එකයි, තිබ්බත් දාන්න, නැත්තම් ඉතින් ඕනේ නෑ. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම හරියටම දාන්න ඕනේ එකම දේ තමයි ඇඩ්‍රස් එක එකයි ෆෝන් නම්බරේ. ඉතින් මෙන්න මෙතනින් ඔයාලා හරිම ඇඩ්‍රස් එක දාන්න. ඉතින් ඔයාලා හරිම ඇඩ්‍රස් එක දැම්මොත් තමයි හරියටම ඔයාලගේ ගෙදරටම එන්නේ. අපි එතකොට තමයි ඉක්මනින් ඔයාලට යවන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට තව පල්ලෙහාට ගියාම පේනවා ඔයාලට ඔයාලගේ සිටි එක පල්ලෙහාෙන් දාන්න සිටි එක. ඊට පස්සේ ඔයාලට පේනවා පෝස්ටල් කෝඩ් එක තියෙනවා. පෝස්ටල් කෝඩ් එක නම් අවශ්‍ය නෑ. ඉතින් ඒක ඔප්ෂනල් වගේ තමයි. ඔයාලා පෝස්ටල් කෝඩ් එක දන්නේ නැත්නම් එහෙම වැරදි මේකක් දැම්මට ප්‍රශ්නයක් නෑ. ඉතින් ඔයාලට සිටි එක අනිවාර්යෙන් හරියට දාන්න. සිටි එකයි ඇඩ්‍රස් එක අනිවාර්යෙන් හරියට දාන්න. අනිවාර්යෙන් තව එකක් මතක් කරන්න ඕනේ, ෆෝන් නම්බර් එක අනිවාර්යෙන් හරියට දාන්න. වැඩ කරන ෆෝන් නම්බර් එකක් දාන්න. මොකද කිව්ව කුරියර් එකෙන් කතා කරාම ඉතින් ෆෝන් එක වැඩ කරේ නැත්නම් ඒක කැන්සල් වෙනවා ඒ ඕඩර් එක. අනිවාර්යෙන් ෆෝන් නම්බර් එක හරියට දාන්න. ඊමේල් එකක් තියෙනවා නම් දාන්න. ඊමේල් එක වගේ ඊමේල් එක අනිවාර්යෙන් දාන්න. ඉතින් ඔයාලට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕන නම් පල්ලෙහා තියෙනවා ක්‍රියේට් ඇකවුන්ට් කියන ඔප්ෂන් එක. එතනින් ඔයාලට. ඇකවුන්ට් එකක් අලුතෙන් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඇකවුන්ට් එකක් නැත්නම් අවුලක් නෑ. ඉතින් ඔයාලට ඕඩර් කරගන්න පුළුවන් අපේ සයිට් එකෙන්. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට අපිට මොනවා හරි කියන්න තියෙනවා නම් ඕඩර් නෝට්ස් ඔප්ෂන් එකෙන් ඔයාලට අපිට මොනවා හරි කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ මොනවා හරි ඔයාලට දාන්න ඕන නම් ඒ ඔප්ෂන් එක මෙතනින් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ 2998 ගත්තොත් ෆ්‍රී ඩෙලිවරි ඔප්ෂන් එක දෙනවා කිව්වට මෙතනින් වැටලා තියෙන්නේ නම් 199 වැටලා තියෙනවා. අපි ඒක ෆ්‍රී ඩෙලිවරි ඔප්ෂන් එකට මාරු කරගන්න ඕනේ. ඒක ඔයාලම තමයි කරගන්න ඕනේ. ඉතින් දැන් ස්ටෑන්ඩඩ් ෂිපින් එකේ තිබ්බොත් පල්ලෙහාන් ඔයාලට 2999ට වැඩියෙන් ගත්තොත් ඔයාලට ෆ්‍රී ෂිපින් ඔප්ෂන් එක එනේබල් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ප්ලේස් ඕඩර් කරන්න විතරයි. ඊට පස්සේ අපේ වැඩේ තමයි තියෙන්නේ. ඉතින් අපි ඒක හරියටම කරනවා. ඉතින් අපි ඊට පස්සේ ඔයාලගේ ඕඩර් එක ඔයාලගේ අතට පත් කරනවා. ඉතින් ඔයාලට නිකන් හරි ඔයාලා නුවර අවට කෙනෙක් නම් ඔයාලට පුළුවන් එතකොට අපේ හෝම් විසිට් රිපෙයාර් සර්විස් එකක් ඔයාලට ලබා ගන්න. ඉතින් සර්විස් චාර්ජ් එකක් ගන්නවා. ඉතින් ඒ සර්විස් චාර්ජ් එක තීරණය වෙන්නේ ඔයාලගේ තියෙන වැඩ ප්‍රමාණය මතයි. ඒ ටෙක්නීෂියන් වැඩ ප්‍රමාණය මත විතරයි ගන්නෙ. නැතුව නිකන් බොරුවට ස්පෙයාර් පාර්ට් මාරු කරන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති අපි අපේ තියෙන වොෂින් මැෂින් රිපෙයාර් සර්විස් එක, blender, AC, cooktop, gas cooker, fan, oven, pressure cooker, rice cooker, vacuum cleaner, water heater මේ සියලුම පාර්ට් අපි රිපෙයාර් කරනවා. ඔයාලා ගෙදරටම ඇවිල්ලා මේක ගොඩක්ම ප්‍රයෝජන වෙන්නේ බිසි අයට කියලා මං දන්නවා. ඉතින් හෝම් විසිට් රිපෙයාර් සර්විස් එකක් තමයි අපි දෙන්නේ. ඉතින් ඔයාලා ගෙදරටම ඇවිල්ලා රිපෙයාර් කරන ඕනම මේ කියපු අයිටම්ස්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනින් ඕන නම් ඇපොයින්ට්මන්ට් එකක් දාගන්න පුළුවන්. හරි ඉතින් අපි FAQ ගැන කතා කරමු. ඔයාලට පුළුවන් FAQ එකට යන්න අපි ඔයාලා අහන තියෙන ප්‍රශ්න ඔක්කොම අපි මෙතන ලිස්ට් කරලා තියෙනවා. සිංහලෙන් ඔයාලට කියවලා තේරුම් ගන්න විදියට හදලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ සියලුම ප්‍රශ්න මෙතන තියෙනවද? එහෙම නැත්නම් ඔයාලට වෙනම ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යයෙන් ඔයාලට පුළුවන් අපේ කන්ටැක්ට් පේජ් එකට ගිහිල්ලා ඔයාගේ ප්‍රශ්නය අහන්න. ඉතින් මෙන්න මේ විදියට ඔයාලා කන්ටැක්ට් පේජ් එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාගේ නමයි පල්ලෙහා පේනවා ඇති. ඉතින් මේක තමයි කන්ටැක්ට් පේජ් ඔයාගේ සියලුම ප්‍රශ්න අපිට යොමු කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ නමයි ඊමේල් ඇඩ්‍රස් එකයි සබ්ජෙක්ට් එකයි ඔයාගේ මැසේජ් එකයි දාන්න. ඉතින් දාලා සබ්මිට් කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඩිරෙක්ට්ම ඔයාලට ෆෝන් නම්බරේ දාලා තියෙනවා 078 95 33000 කියන නම්බරයට WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් පුළුවන් ඔයාලට info@miniaspares.com එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට පේනවා ඇති ඉතින් අපේ බිස්නස් අවර්ස් ටික ඔයාලට පේනවා සඳුදා ඉඳන් අපි සෙනසුරාදා වෙනකම් වැඩ කරනවා 9 සිට 5 දක්වා. ඉතින් ඔයා ඊට පස්සේ ඇහුවත් ප්‍රශ්නයක් නෑ. ඉතින් අපි ඕන වෙලාවක ඔයාලට උත්තර දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් බ්ලොග් පෝස්ට් ටිකක් අපි ලියලා තියෙනවා. ඔයාලට කැමති නම් කියවලා බලන්න පුළුවන් මෙතනින් මොනවද ලියලා තියෙන්නේ කියලා. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ miniaspares.com එක ගැන. ඉතින් ඔයාලට ෆෝන් එකේ කරනවා නම් වුණත් මෙන්න මේ විදිහටම තමයි ඔප්ෂන් එක තියෙන්නේ. ඔයාලට කිසි වෙනසක් නෑ. ඔයාලට ඕඩර් එක දාගන්න පුළුවන්. ඔයාලට ඕඩර් එක දාන්න අමාරුයි වගේ නම් තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් රික්වෙස්ට් ස්පෙයාර්ස් කියන ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපිට WhatsApp message එකක් දාන්න. එතකොට අපි අනිවාර්යයෙන්ම රිප්ලයි කරනවා. ඉතින් අපි FB එකට අපේ FB page එක මිනි ස්පෙයාර්ස් අපි FB page එකෙත් යම් යම් ප්‍රොඩක්ට්ස් අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාලට ඒවා බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න තියෙනවා අපේ ස්පෙයාර් පාර්ට්ස් ස්ටෝර් එක. ඉතින් ඔයාලට මේ අයිටම්ස් සියලුම ඕනම එකක් ඔයාලට රික්වෙස්ට් ස්පෙයාර්ස් ඔප්ෂන් එකෙන් 078 95 33000 කියන නම්බරයට ඔයාලට ෆොටෝ එකක් දැම්මොත් අපිට අනිවාර්යයෙන්ම ඔයාලට සපයන්න පුළුවන්. අපි ගාව මෙච්චරක් නෙමෙයි තියෙන්නේ. අපි ළඟ ඔයාලා ඉල්ලන ඕනම ස්පෙයාර් පාර්ට් එකක් අපි ළඟ තියෙනවා. ඉතින් ඔයා සයිට් එකේ අපේ සයිට් එකේ නැත්තම් ඉතින් ඔයාලා පසුතැවෙන්න එපා. ඔයාලා අපේ WhatsApp එකට 078 95 33000 කියන නම්බරයට ඔයාලට මැසේජ් එකක් දැම්මොත් අපි ඔයාලට අනිවාර්යෙන් ඒක හොයලා දෙනවා. ඉතින් ගොඩක් ඒවා දාලා නැති හේතුව ඉතින් ප්‍රායෝගික නෑ, මිනිස්සුන්ටත් හොයාගන්න අමාරුයි ස්පෙයාර් පාර්ට් එක ගොඩක් දැම්මොත්. ඉතින් ඒකයි ගොඩක් දාලා නැත්තේ. ඒකයි මේ වගේ ඔප්ෂන් එකක් අපි දෙන්න තීරණය කරේ. ඉතින් ඔයාලට පරණ ස්පෙයාර් පාර්ට් එකේ ෆොටෝ එකක් දැම්මහම ඉතින් අපි ඔයාලට තියෙනවා නම් අනිවාර්යයෙන්ම දැනුම් දෙනවා. ඉතින් අදට එච්චරයි කියන්න තියෙන්නේ. ඉතින් ඔයාලට වෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න, අපි අනිවාර්යෙන් උත්තර දෙනවා ඔයාලට. ඉතින් අදට ඔයාලගෙන් මම සමුගන්නවා. ඉතින් ඔයාලට.